අවධානය යොමු කරමු හරක් කටා සම්බන්ධයෙන් දිනමින පුවත්පත වාර්තා කරන සිලස්තලයකට හරක් කටා පන්නන්න හැදූ PC ගේ රියදුරුගේ දුරකතන කඩවත හෝටලයක් ළඟදී පුච්චලා වාර්තා කරනවාද මෙන්න මේ විදිහට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ රඳවා සිටින නදුන් චින්තක වික්‍රමරත්න හෝත් හරක් කටාට පැන යාමට සැලසුම් කර තිබූ අසාර්ථක මෙහෙයුමේදී කොස්තාපල්වරයා සහ හරක් කටා කැටුව යෑමට සූදානම් කර තිබූ මෝටර රථයේ පැදවූ සැකකාර රියදුරු පරිහරණය කළ ජංගම දුරකථන දෙක කඩවත ශ්‍රමදාන මාවතේ හෝටලයක් ඉදිරිපිට කසල ගොඩක පුලුස්සා තිබියදී ඊයේ සොයාගත් බව පොලිස් අපරාධ කොට්ටාශය සඳහන් කරනවා කියලා තමයි වාර්තා කරන්නේ දිවයින පුවත්පත වාර්තා කරනවා හරක් කටා ගේ වැරදුණු කුරුමානම ගැන කොස්තාපල් ගෙන් විනාඩි 10ක කෝල් එකක් නෝමන් පලිහවඩන තමයි තොරතුරු වාර්තා කරන්නේ හරක් කටාට පැන යාමට කළ සැලැස්ම අසාර්ථක වීම සම්බන්ධව රොහස් පොලිසියෙන් පැන ගිය කොස්තාපල්වරයා ඩුබායි සිටින හරක් කටාගේ ගෝලයාවන මිදිගම රුවන් සමග දුරකථනයෙන් විනාඩි 10ක පමණ කාලයක් කතාබස් කර ඇතැයි කොළඹ අපරාධ කොට්ටාශය පොලිස් ප්‍රකාශකවරයෙක් සඳහන් කරනවා මෙමෙ කොස්තාපල්වරයා වාහනයෙන් මාතර දෙසට ගමන් කරද්දී කඩවතදී මිදිගම රුවන් සමග කතා බහ කරමින් අපිට හරි වැඩේ වුණේ අයියට පැන ගන්න බැරි වුණා මට දුක ඒකයි පොලිසිය දැන් තදින්ම හිටියායයි කියා ඇති බව හෙලි වෙලා තිබෙනවා මෙමෙ කොස්තාපල්වරයා සහ මිදිගම රුවන් අතර සිදු වූ මෙම සංවාදයේ පිළිබඳව පොලිසියට පවසා ඇත්තේ අත්අඩංගුවට සැකකරුවෙක් කියලා තමයි අද දිවයින ජාතික පුවත්පත වාර්තා කරලා තියෙන්නේ නව ලක්ස් වයිට් සුවඳැති ජැස්මින් සහ සමපෝෂණය කරන විටමින් E සාරය සමගින්